හැලෝ ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි කාර් ස්පීකර් එකක්. මේක හෑන්ඩ් මේක්. ඉතින් මේක හැදුවේ මං. මේක හදන්න මට ෆ්ලයිවුඩ් කාර් කිට් එකක් ඕන වුණා. ඊළඟට ෆ්ලයිවුඩ් ඇම්ප් බෝඩ් එකක් ඕන වුණා. ඉතින් හරිම ලේසි මේක පාසලා ගත්තට පස්සේ ෂෝයි. ඉතින් මේක ස්පීකර් එක විදියට ඕම් 2.5 ස්පීකර් එකක් තමයි දැම්මේ. ඉතින් මේකේ අගට USB එකක් සෙට් කරා. දැන් ඉතින් මේක චාර්ජර් එකට ගහලා වැඩ කරනවා. සුපිරියටම සවුන්ඩ් ක්වොලිටි එක තියෙනවා. ඒ වගේම මේකට මයික් එකක් ඉන්සර්ට් කරන්නත් පුළුවන්. දැන් අපි සවුන්ඩ් ක්වොලිටි එක චෙක් කරලා බලමු. Play by TF card. ඉතින් මං සද්ද අඩු කරන්නම් පොඩ්ඩක්. සද්ද වැඩි. ඉතින් මේක හැදුවේ හරියටම පවර් පැක් එකක තිබ්බ ප්ලාස්ටික් ෆ්‍රේම් එකකින්. ඉතින් එහෙම එහෙම තමයි මං සාමාන්‍යයෙන් මේ වගේ දේවල් හදන්නේ. ඉතුරු වෙන ප්ලාස්ටික් කෑලි වලින්. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ධනු ටෙක් බ්‍රෝ..